පන්සලේ තියෙන සංවරකම ගෙදර තියෙනවද? ඔය තියෙන නිමිච්චකම. මොකටද මේ පිටට සංවරකම් පෙන්වන්නේ? නේ? ඔය බලන්නකෝ තියෙන හැදියාව. බැරි වෙයිද ඕක ගෙදර තියාගන්න? මොකද්ද? හැම වෙලේම අපි බලනවා, උත්සාහ කරනවා. පිටට පූස් පැටව් වාගේ ඉඳලා හැම එකක්ම කලත්තන්නේ කොහෙද? ගෙදර ඉන්නකොට ලේ ටිකත් එක්ක පිච්චිච්ච ගමන් නෙමෙයි තියෙන්නේ. අප්පිරියා වෙලානේ ගෙවල් වල ඉන්නේ. ඒ වුණාට සතුටින් ඉන්න ඕන තැන හරි දුකෙන් ඔය ඇත්තෝ ඉන්නවා. අය පන්සලේ අමුතුවෙන් සංවරකම් ඕනේ නෑ. පන්සලේ කාටවත් උස්සහඬින් කතා කරනවද? දැන් ඝන්ටාර කුළුණ ගාව ඉඳන් අපි හිතමුකෝ දානෙ ගෙනාවා කියලා. ඔය අම්මා පත්තු කරනවා පහන් වැටේ පහන්. තාත්තා දංගේ ගාව ඉඳන් අම්මට එන්න කියනවා. බිරියන් දෙනවද කවදාවත්? ඕක ගෙදර වුණා නම් වෙන්නේ. මං මේ හෙට ඉඳන් සිල් ගන්න කියනවනේ මේ ගෙවල් ගානේ. අපේ අම්මලා අහනව නේද ඔය තාත්තලාගෙන් කෑවද කියලා අහනවනේ. එතකොට කොහොමද මේ පැති වල උත්තර දෙන්නේ? එක්කෝ කෑවා නැත්තම් නෑ කියලානේ කියන්න ඕන. බොහෝ පැතිවල කියන්නේ එහෙම අහපුවම තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා අහන්න. උත්තර දෙන විදිය. අවුරුදු 18 20 ළමයෙකුට කියන්නකෝ. පුතේ කණ්ඩ කියලා තුන් පාරකට විතර වැඩි. අරක පොළවේ අඩි හප්පනවාට අඩේ හිටු මං කන්නම් කියලා කියන්නේ. ළමයෙකුට කණ්ඩ කියලා කියන්න බෑ, මට දෙමව්පියෝ කණ්ඩ වෙනවා. කාගේද මේ වැරද්ද? කෙනෙකුට හැදෙන්න බලපානවා ආරයයි පරිසරයයි. ඒ ආරේ පරිසරේ හැදිච්ච විදිය තමයි ඔය. බඩේ ඉන්න දා ඉඳන් අහලා තියෙන්නේ කුණුහරුප. එක කොල්ලෙක් මට කියනවා, හාමුදුරුවනේ අරකා මරන්න හිතිලලු තියෙන්නේ. කවුද අරකා කියන්නේ? තාත්තා. ඇයි ඒ? හාමුදුරුවනේ දන්න කාලේ ඉඳන් බීලා ඇවිල්ලා අම්මට තඩි ගහනවා. අර මේ පැත්තේ වල බොන්නේ නැති හින්දා ඔය කට්ටියට ඒවා හුරු නැතුව ඇති වැඩි. දන්න කාලේ ඉඳන් අපේ අම්මට කුණුහරුපෙන් බයිනවා. තරුණ දරුවෝ දැන් හදවතට තට්ටුවක් දාලා බලන්න. මම කී පාරක් අපේ තාත්තට ගහන්න ගිහින් තියෙනවද කියලා. කී පාරක් තාත්තා තල්ලු දාලා තියෙනවද කියලා. මේ පැති වල නම් එහෙම නැතුව ඇති සමහර විට. මම මේ කියන ඒවා හුරු නැත්තම් සමා වෙන්න ඕන හොඳේ. හාමුදුරුවනේ අපේ පැති ඔහොම නෑ කියලා. තරුණ දරුවන්ට මම මේ කියන්නේ. අප්‍රමාණ කරුණාවෙන් කියන්නේ හොඳේ. මීට වඩා දරුණු පවුල් පසුබිම් තිබ්බේවත් තිබ්බා. ඒවට අපි මොකද කරේ? හරි හොඳට හැදුවා. හදපු විදිහ කියලා දීලා යන්නම්. වෙන්නත් මේවා හදා ගන්න නැතුව නම් ඔය චෛත්‍ය ගෙඩි පිටින් ගිහිල්ලා තේරුමක් නෑ හොඳේ. ඔය නිකන් ඔට්ටු වෙලා අතෙන්ට ගල් දෙන්න යනවා මෙතෙන්ට ගල් දෙන්න යනවා. නෑ එහෙම තේරුමක් නෑ. දැන් මේ බණ අහලා යනකොට කොල්ල ගංජා ගහලා ඇවිල්ලා ගෙදර පිස්සු කෙලිනවනේ. මේ පැති වල ගංජා ගහනවද නෑ? නෑ බොහෝ පැති වල තරුණයෝ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා ඉන්නේ. මේ පොඩි පැටව් අවුරුදු 17 18 පාන් භාගයක්වත් කා ගන්න පණ නෑ ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. පස් හරි කමක් නෑ කනවනේ වදිනවනම්. නේ ඔය පෙති බොනවා. මේ හරි මේක පිළිකාවක්. ප්‍රබුද්ධ දරුවෝ නෑ. කාගේද වැරද්ද? අම්මගේ තාත්තගේ. මං දරුවන්ටමයි මේ කියන්නේ. මේක අද ඉඳන් හෙට ඉඳන් කරන්න ඕන. මතක තියාගන්න ආදරණීය දරුවනේ. හදවතට තට්ටුවක් දාලා බලන්න. කවද්ද තාත්තගේ සරමක් ෂර්ට් එකක් හේදුවේ කියලා. මේ පැතිවල නම් හෝදනවත් ඇති කොල්ලෝ කිව්වට අම්මගේ තාත්තගේ රෙදි. මොන පිස්සුද මේ අවුරුදු 25ක් පැහිච්ච ඉලන්දාරින්ගේ රෙදි හෝදන්නේ දෙමව්පියෝනේ. දරුවෝ අනේක වාරයක් කල්පනා කරන්න. හෙට ඉඳන් පටන් ගන්න. මොකද්ද? දෙමව්පියන්ට හොඳට සලකන්න ඕනේ. අම්මගේ තාත්තට උදව් කරන්න. රෙදි පිළි ටික සකස් කරලා දෙන්න. තරුණයෙක් කියනවා කතා කරලා ඔය මම මෙව්වා කියලත් තියෙනවද කොහෙද කලින්? අනේ අද උදේ දේශනාවේදී සිහිපත් කරේ. හාමුදුරුවනේ අපේ අම්මයි තාත්තයි කතා බහ කරන්නේ නැහැ. මෙහෙත් ඇති ඕන තරම්. හාමුදුරුවන්ගේ බණක් දැම්ම දවසක් ගෙදරක. ඒ බණ අහන්න හිතුණ හැමදාම දාන්න පටන් ගත්තා කිව්වා. මොකද්ද? ඔය මං කොහේ හරි කියපු බණ. ඒ එකක කියනවා අද ඉතින් මං වල්ගම හදලා යන්නේ හොඳේ. මේ ඒ හදපු වඩපු අම්මටයි තාත්තටයි පින් සිද්ධ වෙන්න මං මේ කියන්නේ. ඒකයි මං කිව්වේ බොරුවට නම් අහන්න එපා පව් සිද්ධ වෙනවා. හාමුදුරුවෝ එක බණක කියනවා කිව්වා අර මං කියනවා පින්නතුනේ උදේට බුදුහාමුදුරුවන්ට පැන් පූජාව තියන්න කියලා. මේ බණම දාලා තියෙනකොට තාත්තා නැගිට්ටලු දවසක් පාන්දර 4ට විතර. නැගිටලා අර ලොකු වීදුරුවකට පැන් එකක් තියලා. සතියක් විතර තාත්තා මේක තියනවලු. අර බණ බලන්නකො පින්නතුනේ ධර්මයේ ගුණ කියන තැන කියනවනේ සන්දිට්ඨිකෝ කියලානේ. ධර්මයේ ගුණ කොහොමද? සාන්දෘෂ්ටිකයි. සති දෙකක් විතර තියෙනකොට අම්මා නැගිට්ටලු තාත්තට කලින්. නැගිටලා මොකද කරන්නේ? වීදුරුවක් හෝදලා අරකට වතුර ටිකක් දාලා අර මේසෙ උඩින් තියලා බුදිය ගත්තලු. මොකටද? අපේ අම්මලා කරන්න ඕන දැන් මේක හෙට ඉඳන්. තාත්තට පූජා කරන්න. ටිකක් හරි ගියේ නැද්ද? මෙලෙක්කුන් නැද්ද ටිකක්? ටිකක් හරි ගියා. දැන් මං මේ කියන්නේ ගෙවල් වල ඉන්න තරුණ දරුවන්ට හෙට ඉඳන් මොකද කරන්න ඕන නැගිටලා? නැගිටපු ගමන් බුදුහාමුදුරුවන්ට පැන් වීදුරුවක් පූජා කරන්න. ඕක බැරි වෙයිද කරගන්න? පින් සිද්ධ වෙන්නේ නැද්ද? උදේ පාන්දර මගේ බුදුහාමුදුරුවන්ට පැන් ටික පූජා කරනවනේ. පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා කවුද? බුදුහාමුදුරුවෝ. සම්‍යක් දෘෂ්ටික දෙවිවරු බලාගෙන ඉන්නේ. කවුද මේ උදේ පාන්දර බුදුහාමුදුරුවන්ට පැන් පූජාව තියන්නේ? අය අමුතුවෙන් ගාථා කියන්න ඕනද? නෑ, ඕක කරන්න. අම්මා වතුර වීදුරුව හෝදලා තියෙනවා, තාත්තා පැන් එක තියෙනවා. දෙන්න තව කතා නෑ. ඒ දේශනාවෙම සඳහන් කරනවා, මම මේ කියන්නේ, මම මේ කතන්දරේ කලින් කියලා තියෙනවා කරන්න ඕන විදිය. මේකේ ප්‍රතිඵලයක් දැනගත්ත පහුගිය දවස්වල ප්‍රතිඵලය කියන්නේ. අර පීරිසියකට හරි දානේ ටිකක් පූජා කරන්න කියලා. පීරිසි කියන්නේ මෙව්වට හොඳේ. ඕකට බත් හැඳි භාගයක් විතර දාලා මොනා හරි උයනවනේ ගෙවල් වල උදේට මොනා හරි උයනවනේ. දවසක් අම්මා පැහෙන හොද්දෙන් ගෙනල්ලා දාලා මේසෙ උඩින් තියලා ගියාලු. මොකටද? තාත්තා ගෙන් එළියට බහින්න කලින් අරක පූජා කරන්න. හාමුදුරුවනේ සති තුනක් එකම බණ ගෙදර දාන්නේ කිව්වා. සති තුනක්. ඇයි මේ එකම දාන්නේ? අර තාත්තට අම්මට දැන් මෙව්වා දැනගන්න එපා මේක මෙහෙම කරන්නේ මෙහෙම කරන්නේ කියලා. තාත්තා අරක දැකලා තියලා වැඳලා ගියාලු. දැන් ටිකක් හරි ගියේ නැද්ද අරට වැඩිය? කොල්ලට හිතුණලු අර කියන විදිහට බුදුන් වඳින්න ඕන කියලා. මම මේ කියන ඒවාට තුට්ටුවක්වත් යන්නේ නැහැ හොඳේ. ඔය බය වෙන්න එපා. අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි. හෙට ඉඳන් පටන් ගන්න වරු තුනෙන් කෙසේ වෙතත් සති තුනෙන් හරියනවා. ඔය අපි කියනවනේ හැන්දෑවට ගෙදර බුදුන් වඳින්න කියලා. දැන් මම මේ කියනකොට අපේ තාත්තලා හදවතට තට්ටුවක් දාලා බලන්න ඕන මොකද්ද? මම ගෙදර වඳිනවද නැද්ද කියලා. බොණ්ඩ ඕන නම් බිව්වට කමක් නෑ අර බුදුන් වැඳලා ගිහිල්ලා. කොල්ලා කියනවා මේ වගකීම තියෙන්නේ දරුවන්ට හොඳේ තරුණයන්ට තියෙන්නේ. දැන් අර ගෙදර කවුද වැඩේ පටන් ගත්තේ? තරුණයා තමයි බණ ටික දාලා වැඩේ පටන් ගත්තේ. කොල්ලා කියනවා හාමුදුරනේ මහ දෙයක් තිබ්බේ නෑ මල් ටිකක් විතරයි. මේ තාත්තට කිව්වලු වඳින්න එන්න කියලා. තාත්තා ආවා. බලන්න. දේශනාවේ පැහැදිලි කරනවා උදේටයි හවසටයි අම්මගේ තාත්තගේ කකුල් දෙක අල්ලලා වඳින්න. කාටද මම මේ කියන්නේ? දෙමව්පියෝ ඉන්න දරුවන්ට කියන්නේ. දැන් මම මේක කියනකොට ඇත්තෝ හිතන්න ඕන මොකද්ද? මගේ ගෙදර අම්මයි තාත්තයි ඉන්නවා. මම වඳින්න ඕන. බැරිකමද නොකරනකමද පුතේ?. නොකරන ගමනේ මගේ ලෙයින් මසින් හැදුණු දරුවා අපි මේ රටවල් හදන්න ඔට්ටු වෙන්න ඕනේ නෑ හොඳේ. ඔය සමිති සමාගම් පිහිටාගෙන මේ බස් පිටින් අරන් අනුරාධපුරේ යන්න ඕනද මේ ටික කරන්න? මේ ගෙදර කරන්න තියෙන්නේ. මගේ ලෙයින් මසින් හැදුණු දරුවා මගේ කකුල් දෙක අල්ලලා වඳිනකොට ඒ අම්මට නිකම්ම ඔළුව අත ගෑවෙනවා. එහෙම වෙන්නේ නැද්ද? අරගෙන මූණ ඉඹින්නේ නැද්ද? නලල ඉඹින්නේ නැද්ද? ඕකනේ වෙන්න ඕනේ. කොල්ලට හිතුණලු නිකමට තාත්තගේ කකුල් දෙක අල්ලලා වඳින්න ඕනේ. ඇයි අර හාමුදුරුවෝ බණට කියනවනේ කරලා බලන්න කියලා. කකුල් දෙක අල්ලලා වැන්දලු. කොල්ලට තේරුණාලු තාත්තා අඬනවා කියලා. ඉක්කි ගහලා අඬන්න පටන් ගත්තලු පින්නතුනේ. කොල්ලා නැගිටිනකොට මට ඉතින් මෙතන තාත්තලා හිටියා නම් හොඳයි. තාත්තා කොල්ලගේ මූණ අරගෙන පපුවට තියාගෙන අඬන්න පටන් ගත්තලු. අම්මට බලාගෙන ඉන්න පුළුවන් ද තාත්තායි පුතායි අඬනකොට? අම්මා වෙනම අඬනවලු. තුන් දෙනා බදාගෙන ගෙදර ඇඬුවලු. ඊට පස්සේ කොල්ලා කිව්වා හාමුදුරුවනේ අවුරුදු 21ටම තාත්තා කියලා හැඟීම දැනෙච්ච එකම දවස කියලා. ඔය ඇත්තෝ හිතනවද ආයේ ගෙදර කුණු හරපයක්වත් කියයි කියලා? ඔය ඇත්තෝ හිතනවද ආයේ ගෙදර තෝ කියලාවත් කතා කරයිද? අය ප්‍රශ්න නෑ. අය ගැටලු නෑ. සියල්ල ඉවරයි. දැන් මට කියන්න මොකක්ද මම මේ කියපු වගේ තිබ්බ ගැඹුර? මොකක් හරි මේකේ තේරුම් ගන්න බැරි දෙයක් තියෙනවා. අප්‍රමාණ කරුණාවෙන් දේශනා කරන්නේ දරුවන්ටයි දෙමව්පියන්ටයි හෙට ඉඳන් කරන්න. හෙට උදේ ගෙදරින් එළියට බහින්න කලින් කකුල් දෙක අත ගාලා වඳින්න කාගේද? අම්මගේ තාත්තගේ. කිරි ඉතුරුවා වගේ හරියනවා. අම්මට තාත්තට වඳින්නේ නෑ, අර යකඩ ගොඩවල් වලට වඳිනවනේ. ඉඹින්නේ නැද්ද? බයිසිකල් ගිලී කියලා හිතෙනවා පින්නතුනි වෙලාවකට. අර පෙට්‍රල් ටැංකියේ ඉඹිනවනේ අනේ ගොංකම. මොකටද ඔය ඉන්දියන් පාකිස්තාන් යකඩ වලට ඉඹින්නේ? ස්ටීරින් එක බදා ගන්නවා. අම්මයි තාත්තයි අර ගෙදර පැත්තක ඉන්නවා. දෙවිවරු වගේ ආශිර්වාද ගන්න පුළුවන් දෙන්නෙක් ඉන්නකොට කොහෙවත් නැති යකඩ ගොඩවල් ඉඹිනවා. තේරුමක් නැති තියෙන වැඩ නෙමෙයි. ඒ හින්දා හෙට ඉඳන් ගෙවල් වල අම්මයි තාත්තයි දරුවෝයි ඔහොම ඉන්න. කවදා හරි හොඳ හාමුදුරු කෙනෙක් ගෙනල්ලා හොඳ බණක් අහන්න. එතකම් මං ඔය කියපු විදිහට ඉන්න. ගෙදර මේ ටික හදාගත්තට පස්සේ අය ප්‍රශ්න නෑ. අය ගැටලු නෑ. ඊට පස්සේ පුරුදු වෙන්න ඕන ඒවා ටිකක් තියෙනවා. ජීවිතේ ටික ටික අර මේ පැති වල දඩබ්බරකමත් වැඩි හින්දා මෙව්වා කියන්නේ. හෙට ඉඳන් දරුවනේ අම්මේ තාත්තේ අධිෂ්ඨාන කරන්ට. මනුස්සයෙක් දැක්කහම හිනා වෙන්න පුළුවන් මොන ආත්මෙද? මනුෂ්‍ය ආත්මය තුල විතරයි. මම මේකත් කියන්න ඕන. වැඩිපුරම මගේ බණ අහන්නේ දකුණේ මිනිස්සු. නොවැම්බර් මාසේ 14 ගමනක් දකුණට එන්න ඕන. 14 ගමනක් මේ පොලිමටම තියෙනවා. දැන් මේක ඉවර වෙලා ගිහිල්ලත් බණක් තියෙනවා රෑ 9ට. කඹුරුපිටියේ හෝටලයක හොයාගෙන ගියා. ඒ හින්දා හරි ලෙන්ගතුකමෙන් මේ කියන්නේ. මනුස්සයෙක් එක්ක කතා බහ කරනකොට ඉවසන්න පුළුවන් වෙන්නේ මොන ආත්මෙද? මනුස්සාත්මෙ විතරයි. බල්ලෙක් තව බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? හිනා වෙනවා කතා කරනවද? කණ්ඩ පයින්නව නෙමෙයිද? කණ්ඩ පයින් එක බල්ලොන්ගේ වැඩ. අපි මොකටද බලු වැඩ කරන්නේ? පැහැදිලිද මං කියන එක? හික්මෙන්න පුළුවන් නිමෙන්න පුළුවන් මොන ආත්මෙද? ඉතින් මොකටද ඔය සත්තු වගේ හැසිරෙන්න උත්සාහ කරන්නේ? සතෙක් තව සතෙකුට බයේ නෙමෙයිද ඉන්නේ? එහෙම නෙමෙයිද? සතෙක් බය නැති තව මොන සතෙක්ද ඉන්නේ? සතෙක් හැම සතෙකුටම බයයි. ඔව්වා කරන්න තිරිසන් ලෝක ඕන තරම් තියෙනවා. මෙහෙ කලබල වෙන්න ඕනේ නෑ. එව්වට නොයා ඉන්න බලන්න.. මිනිස්සු කියනවා නේද ඔය හාමුදුරුවනේ පව් නම් තමයි කරන්න දෙයක් නෑ කියලා. එහෙම කියනවනේ. අපිටත් මොකද්ද කියන්න තියෙන්නේ? පව් තමයි ඉතින් කරන්න දෙයක් නෑ. කල්ප ගානකින් මිනිස් වෙලා උපදින එකක් නෑ. ඒකයි මේ දේශනා කරන්නේ. කල්ප ගානක් යනකම් තිරිසන් ලෝකෙන් මිදෙන්න බැරි වෙයි පින්නතුනේ. නිකමටවත් හිතිලා නැද්ද? අර ගෙදර ඉන්න බල්ලෝ ඇති කරනවනේ බොහෝ දෙනා. අපි බත් එක කනකොට බල්ලෝ මොකද කරන්නේ? ළඟට ඇවිල්ලා ඔට්ටු වෙන්නේ නැද්ද? හොඳ මස් කෑල්ලක් මාළු කෑල්ලක් කනලා දානවද? හොඳට පොඩි කරලා පොඩි කරලා කට බේරලා විසික් කරනවා මිසක්. මොන දුකක් විඳින්න ඕනද තිරිසන් ලෝකේ බත් ටිකක් කන්න? මොන දුකක් විඳින්න ඕනද තිරිසන් ලෝකේ වතුර ටිකක් බොන්න? එහෙම නිකමටවත් හිතිලා නැද්ද? දැකලා තියෙනවද ඔය අර කන් කඩාගෙන කුණු වෙලා යන බල්ලෝ? ගහ ගහ එලවන්නේ නැද්ද? කවුද ඒ බල්ලෝ වෙලා උපදින්නේ? අර මේ පැති වලත් ඉන්නවද උදේට දැක්කහම මූණක් කටක් බලලා හිනා වෙන්නේ නැති මිනිස්සු? ඔය ඇත්තන්ට මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා ආවායි කියලා. එහෙම වෙන්නේ අර අතිමාන්නෝ කුක්කුරෝ මාන්නක්කාරයෝ මොකුන් වෙලාද උපදින්නේ? බල්ලෝ වෙලා. හැම කෙනෙකුටම ප්‍රියශීලී වෙන්න. හැම කෙනෙක් දැක්කහම හිතක් පිරෙන්න කතා කරන්න පුළුවන් මිනිස්සු වෙලා ඉපදුනහම විතරයි. අධිෂ්ඨාන කරගන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුගේ හිතක් නම් රිද්දන්න එපා. ඔය ඇත්තම මෙහෙම කියනකොට ඒකයි හාමුදුරුවනේ උන් එක්ක පහදන්න බෑනේ කියලා. තව හිතනවා ඇති අපි කට වහගෙන හිටපුවාම ඇඟේ නගින්න එනවා කියලා. සත්පුරුෂකම් ඇති කරගන්න ඕන කවුරු ගාවද? අපි හදනවනේ හැම වෙලේම අනුන් සත්පුරුෂයෝ කරන්නට. අපිට අනුන් හදන්න පුළුවන්. අර මාතා යතා නියම් පුත්තං ආයුසා එක පුත්ත මනුරක්කේ. අම්මලා දරුවෝ හදන්නේ කොහොමද? තුට්ටුවකවත් දෙයක් බලාගෙන නෙමෙයිනේ. අනෙකට උදව් කරන්න. මෙහෙම කියනකොට ඇත්තෝ කියයි එවුන්ට කෙරුවට වැඩක් නෑ කියලා. කරන නොකරන එක ආපහු එක යැත්තන්ගේ වැඩ. අපේ වැඩේ වෙන්න ඕන මොකද්ද? අපේ සත්පුරුෂකම නැති කරගන්න නැතුව තියාගන්න. අනෙකාගේ ප්‍රතිඋපකාරය, අනෙකාගේ ප්‍රතිචාරය, ඒක දිගපළල අපිට කියන්න බෑ. අපේ තියෙන්න ඕනෑ ගුණවත්. ඔය බුදුහාමුදුරුවෝ වඩිනවා වේළුද්වාර සූත්‍රය පැහැදිලි කරන්නේ වේළුද්වාර රජගමට. ගමේ බමුණෝ අහනවා බුදුහාමුදුරුවන්ගෙන්, බුදුහාමුදුරුවනේ අපිට ඔය ලොකු ලොකු බණ තේරෙන්නේ නෑ. තේරෙන විදිහට මොකක් හරි කියන්න. බුදුහාමුදුරුවෝ මොකද කියන්නේ? බොහොම පොඩි කාරණයක්. අපිට වෙනවට අකමැති දේවල් තියෙනවනේ. අනුන්ට නොකර ඉන්නලු. අපි කැමතිද අපිට කවුරුවත් බනිනවට? අර මේ පැති වල ගතු කේලම් කියනවද නැතුව ඇති මං හිතන්නේ. ඔය පද හදන ඒවා එහෙම. එක දෙක කරලා කියනවනේ සමහර තැන්වල. මොන දෙකද දීග ඇරෙන්න ගිනි තියෙනවා සමහරු. නැත්තන්ට මතක නැති අපේ අහවල් ආයි කියලා. මතක තියාගන්න. මේ කන හැම වෙලේම හරි කැමති මොකේටද? දැන් අල්ලපු ගෙදර බණක් දාලා තියෙනවා කියමුකෝ ඈ. හොඳට පිරිත් ටිකක් එහෙම සද්දෙට දාලා තියෙනවා. අපි ටීවී බල බල ඉන්නවා. ජාතිවත් ඔය ටීවී ඔෆ් කරලා අර අහනවද? වීදුරු දෙකක් එහෙම බිඳෙන සද්දයක් ඇහිලා කුණු හarp ඇහෙන්න ඕන අල්ලපු ගෙදරේ. හක් ගාලා නවත්තන්නේ නැද්ද සේරම ගෙදර සද්ද? නවත්තලා අහගෙන ඉන්නවා. කනට මී පැණිවක් කරනවා වගේ වුණා. වැඩිපුරම රුචි මොකේටද? මේක කොහොමද මං තේරෙන්න කියන්නේ? අමුතුවෙන් ඉතින් ඕක තමයි තේරෙන්න කියන්නේ ඔය ගෙවල් වල කරන එක. මහ දෙයක් ඕනේ නෑ. මේ කාගේ හරි දැන් ඔය ෆෝන් එකකට කෝල් එකක් එන්න ඕන. බලාගෙන කියනකොට මේ හොඳේ. සද්දෙට එන්න ඕන. බලන්නේ නැද්ද චච්චොක් ගාලා ඒ පැත්ත? දැන් කාටද මේ මල පැන්නේ? ෆෝන් එකේ අයිතිකාරයාටද පිට මිනිස්සුන්ටද? වැඩිපුරම කුලප්පු වෙන්නේ මොකේටද?. අර කාටවත් කෝල් එකක් එන්නේ මෙහෙ තමා කේන්ති ගන්න. නැද්ද? ඔය බල්ලෝ උඩු බුරනවද මේ පැති වල? නෑ, රැළේ යන කාලෙට එහෙම. තඩි ගහන්න හිතෙනවනේ අර ගෙවල් ගාවට ඇවිල්ලා රෑ දෙකොට හරි උඩු බුරනකොට. අපේ තාත්තලා හොඳ පද කියාගෙන නැගිටින්නේ එතකොට. මරනවා වුණොත් එහෙම. බල්ලෝ බුරන්නේ නැතුව කතා කරන්නද? බල්ලෙක් බිරුවත් කුණුහරුප කියන්නේ කවුද? හරි, බල්ලෝ බුරනවා මෙහෙ කුණුහරුප කියනවා. පව් පිරෙන්නේ බල්ලොන්ටද? මොකටද බල්ලෝ බුරන එකටත් කුණුහරුප කියන්නේ? පුරුදු වෙන්න. කවදාවත් එහෙම වෙන්න එපා. මේ කන හරි කැමති තමයි අනුන්ගේ දේවල් අහන්න. කන හරි කැමති ගතු කේලම් අහන්න. ඒවට ටික ටික කන ඒවා අහන එක අප්‍රිය කරන්න. අනුන්ගේ දේවල් මොකටද කියලා බැහැර කරන්න. හැබැයි අනුන්ගේ විපතට මොකද්ද කරන්න ඕන? නිතැතින්ම පිහිට වෙන්න. මනුස්සයෙකුට දෙන්න පුළුවන් දෙයකට තියෙන්නේ ඇල් වතුර වීදුරුවක තරමින් දෙයක් නම් ඒක බොහොම ඕනෑකමින් දෙන්න. දැන් ඔය ඇත්තෝ කියනව නේද ඔය ඒ හැටි අපිට දෙන්න නෑ කියලා. මම මේක කියන්නේ. දැන් ඔය අපේ අම්මලා තාත්තලා ගෙවල් වල කොච්චර පින් සිද්ධ කරගන්නවද? ඔය උයන එකම මදිද? කොහොමත් බත් මුට්ටි 30 40,000ක් වෙනවනේ අවුරුදු 40ක් 50ක් යනකොට. ගණන් හදන්නකො අවුරුද්දට 700 ගානේ. මං ඔය දවල්ට ඇරලා කිව්වේ දවල්ට උයන්නේ නෑනේ ගෙවල් වල නේ. ඔය උදේට උයපු එකක් නේ එහා මෙහා කරලා කන්නේ. දවසට දෙක ගානේ බැලුවත් නේ. අවුරුදු 10ට 7000යි 20ට 14000යි ඔව් 40ට 28000යි එහෙමනේ. කොහොමත් 30 40000ක් උයනවා. පින් සිද්ධ වෙන්නේ නැද්ද? උයලා කණ්ඩ දෙන එක. දවසට වේල් කීයක් හිත හොඳින් උයනවද? ඇති හැටි බැන බැන නෙමෙයිද උයන්නේ? කොරන්න දෙයක් නැතිකමට නෙමෙයිද උයන්නේ? අපූර්වට උයලා ඉවරලා කියනවනේ මෙවුන්ට තම්බනවා ඉවරයක් නෑ කියලා. ඉතින් කොහොමද පින් සිද්ධ වෙන්නේ? හැම වෙලේම ගෙදර දොර ඉන්නකොට මේවා දරුවන්ටත් තියෙන්න ඕන. මනස තමා මූලික වෙන්න ඕන කරන කියන දෙයට. උදව් කරන එකත් එහෙමයි. බිරිඳට, දරුවන්ට, ස්වාමියාට, අම්මට, තාත්තට වතුර ටිකක් හරි මිනිස්සෙකුට දී ගන්න හම්බෙන්නේ මනුෂ්‍යාත්මෙ විතරයි. ඔය ඇත්තන්ට මේකේ වටිනාකම තේරෙන්නේ නෑ. බත් ටිකක් කාට හරි කන්ඩ දෙන්න හම්බෙන්නේ මනුෂ්‍යාත්ම භාවයේ විතරයි. ඒ නිසා පින්වතුනි මේ ගෙදර කරන්න ඕන ඒවා බොහෝමයක් තියෙනවා. මං දැන් මේ කියපු එකකටවත් රුපියල් 200ක්වත් වියදම් වෙනවද? රුපියලක්වත්. ඊළඟ කාරණය. මේ ටික මං විශේෂයෙන් දරුවන්ට මතක් කරන්නේ සිහිපත් කරන්නේ. ගෙවල් වල ඉන්නකොට කවදාවත් අම්මටයි තාත්තටයි කුණුහරුපෙන් බයින්න එපා. කවදාවත් අම්මටයි තාත්තටයි තාතෝ කියලා කතා කරන්න එපා. කවදාවත් අම්මගේ තාත්තගේ හිතක් රිදෙන්න වචනයක් කියන්න එපා. ඔය විදිහට ගෙදර ඉන්න. දැන් මේ පන්සලට දානේ ගේනව නේද මේ? ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගේනවනේ. බොහෝ තැන්වල ඔය මාසෙකට සැරයයි දානේ ගේන්නේ. දානේ ගේනකොට කවුද එන්නේ? ඔය මේ පැති වල එනවද අම්මයි තාත්තයි දරුවෝයි සේරම? අපේ තාත්තලාට කවද්ද මතක අන්තිමේට දරුවොත් එක්ක ඇවිල්ලා බෝමලු ඇමදුවා? එහෙම මතකද? කවද්ද මතක අන්තිමේට දරුවොත් එක්ක ඇවිල්ලා චෛත්‍ය මලු ඇමදුවා? පන්සලට අඩිය තියනකොට මම මේ කාරණේ කියලා ඔය පවුල් කතන්දර ඉවර කරනවා. දරුවන්ට මතක් වෙන්න ඕන මොකද්ද? මේ තෙරුවන් වැඩ ඉන්න භූමිය. එහෙම හිතෙනවද? අම්මා තාත්තා එනකොට දැනිලා තියෙනවද මේ සංසාරේ කල්ප ගානකින් ත්‍රිවිධ රත්නය වැඩ ඉන්න භූමියක පය තියන්නේ කියලා? එහෙම හිතෙන්න ඕනෑ පින්නතුනේ. සංසාරේ කවද මේ මහ පොළොවේ වැලි පා ගන්නද ආයේ? ඒක හරියට අපිට හම්බෙන්නේ නෑ කල්ප ගානක් යනකම්..